මේ පාඩම තුළින් මම ඔයාලත් එක්ක කතා කරනවා අපේ මේ සංඛ්‍යා පද්ධති පාඩමේ අෂ්ටමය සංඛ්‍යාවක් දශමය කරන ආකාරය, දශමය සංඛ්‍යා අෂ්ටමය කරන ආකාරය, ඊට පස්සේ ෂඩ්දශම සංඛ්‍යා දශමය සංඛ්‍යා බවට පරිවර්තනය සහ අෂ්ටමය සංඛ්‍යා ෂඩ්දශම සංඛ්‍යා බවට පරිවර්තන යන මාතෘකා පිළිබඳව මම මේ වීඩියෝ එකෙන් පැහැදිලි කිරීමට ලක් කරනවා. එසේනම් මම ඔබට ඉතාමත් ආදරෙන් ආරාධනා කරනවා මේ වීඩියෝ එකෙන් පාඩ ගන්න පුළුවන් උපරිම දෙයක් ගන්න කියලා. හරි, අපි ඉස්සෙල්ලා කතා කරා කොහොමද මේ ද්විමය සංඛ්‍යා දශමය කරන්න සහ දශමය සංඛ්‍යා ද්විමය කරන්න කියන මාතෘකාව ගැන. ඉතින් දැන් අපි ඊළඟට බලමු අපේ සංඛ්‍යා පද්ධති පාඩමේ අපි කතා කරා අපිට ෂඩ්දශමය ඉගෙන ගන්න තියෙනවා, අෂ්ටමය සංඛ්‍යා ඉගෙන ගන්න තියෙනවා, ද්විමය ඉගෙන ගන්න තියෙනවා කියලා. එතකොට මේ ද්විමය සංඛ්‍යා ටික දැන්ට මේ වෙද්දී අපි කතා කරලා ඉවරයි. එහෙනම් අපි ඊළඟට පටන් ගමු අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය. හරි. එහෙනම් අපි white board එකත් එක්කම කතා කරමු. හරි. එතකොට අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය ගැන අපි කතා කරද්දී මේ අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය හැදිලා තියෙන්නේ සංඛ්‍යා 8ක් එකතු වෙලා. ඔයාලා මුලින්ම දැනගෙන ඉන්න ඕන දේ ඔන්න ඔය දේ. එහෙනම් සංඛ්‍යාට මොනවද? සංඛ්‍යාට තමයි බිංදුවේ ඉඳන් 1 2 3 4 5 6 7 කියන සංඛ්‍යා 8 බිඳුවත් එක්ක ගත්තහම මෙතන තියෙනවා සංඛ්‍යා 8ක්. එතකොට දැන් හොඳට ඔළුවේ තියාගන්න අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය හැදිලා තියෙන්නේ සංඛ්‍යා 8ක් එකතු වෙලා. එතකොට මේ සංඛ්‍යා පද්ධතියේ තියෙන අඩුමගය මොකද්ද? බිඳුව කියන එක. මේකේ වැඩිමගය 7 කියන එක. එතකොට කවමදාකවත් මේ සංඛ්‍යා පද්ධතියේ තියෙන්න පුළුවන් ද 8 කියන සංඛ්‍යාව? එතකොට උදාහරණයක් විදියට 487. මෙයා අෂ්ටමය සංඛ්‍යාව. මේක මේ සංඛ්‍යා පද්ධතියේ තියෙන්න පුළුවන්ද? බෑ. එතකොට ඔයාගේ ඔළුවේ තියෙන්න ඕන අදාළ සංඛ්‍යා පද්ධතියට අයත් වන සංඛ්‍යා මොනවද? අයත් නොවන සංඛ්‍යා මොනවද කියලා ඔයාලට හොඳට අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන. එහෙම වුණොත් ඔයා මේ සංඛ්‍යා පද්ධතිය අඳුනා ගැනීම කියන කොටස හොඳට ඔයාලට අඳුර ගන්න පුළුවන්. ඉතින් පොඩි කෙනෙක්ට තේරෙනවා සරලව කියලා දෙන්නේ. හරි. අපි දැන් උදාහරණයක් විදියට දශමයේ සංඛ්‍යා පද්ධතිය ගමු 263. ඔය වගේ සංඛ්‍යාවක් ගමු. මෙයාව අපි හරවන්න තියෙන්නේ අෂ්ටමයේ සංඛ්‍යාවකට කියලා හිතමු. අපේ දැන් පාඩම තමයි දශමයේ සංඛ්‍යා අෂ්ටමයේ සංඛ්‍යා බවට හැරවීම. එතකොට ඔන්න අපි ඉස්සෙල්ලා කතා කරා දශමයේ සංඛ්‍යාවක් ද්විමය කරන්න නම් අපි මොකද කරන්න ඕනේ? සංඛ්‍යාව දෙකෙන් බෙදාගෙන යනවා. එහෙනම් අදාළ සංඛ්‍යා පද්ධතියකින් අපි බෙදාගෙන යනවා. එතකොට එහෙනම් මේක අෂ්ටමය වලට හරවන්න නම් අපි මෙයාව බෙදන්න ඕනේ කීයද? 8 සංඛ්‍යාවෙන්. එහෙනම් මෙයාව මම කෙටි බෙදීම පාවිච්චි කරනවා 8 කියන සංඛ්‍යාවෙන් බෙදන්න. එතකොට මේක බෙදන්නේ කොහොමද? බලනවා 8 2 ඇතුලේ 8 ගොඩවල් තියනවද? නැහැ. 26 ඇතුලේ තියනවද කියලා බලන්න. එතකොට මේ වගේ එකක් කරද්දී ඔයාලට අමාරු නම් normal පුරුදු වෙනකන් මේක විභාගෙට රෙකමන්ඩ් කරන්නේ පුරුදු වෙනකන් නිකන් ලියාගෙන යන අටවරක් චක්‍රය. අටවරක් එක 8යි. ඊට පස්සේ අටවරක් දෙක ගිය 16යි, 24යි, ඊට පස්සේ 32යි, ඊට පස්සේ 40යි. ඔන්න ඔය විදිහට ලියාගෙන යන්න. පහට ලියාගත්තා නම් ඔයාලට හොඳටම ඇති. හරිද? ඉතින් එහාට හදා ගන්න පුළුවන්. කොහොමද 6 හදන්නේ? 5යි 1යි. එහෙනම් 7 හදන්නේ කොහොමද? 5යි 2යි. ඉතින් ඔය විදිහට ඔයා 1 සිට 5 වෙනකන් ඕනම චක්‍රයක මතක තියාගත්තොත් මේක එතනින් එහාට හදාගෙන යන්න පුළුවන්. හරි. එතකොට මම මේක ලියාගත්තා. දැන් 26ට ළඟම තියෙන 8 ගුණාකාරය බලනවා. බලන්න 26ට ළඟම තියෙන්නේ 24. ඒ කියන්නේ 8 ගොඩවල් 3ක් තියෙනවා 26 ඇතුලේ. එහෙනම් මම මෙතනින් 3යි කියලා දාගත්තා. ඉතුරු කීයක් තියෙනවද? 2ක් තියෙනවා. ඒක ඔළුවේ පොඩ්ඩක් තියාගත්තා. ඒ 2යි මේ 3යි කීයද? 23යි. එහෙනම් දැන් බලනවා 23ට ළඟම තියෙන 8 ගුණාකාරය. එතකොට අපිට ළඟම කියලා ගත්තාම ඒක වැඩි වෙන්න බෑ. ඊට වඩා අඩු වෙන්න ඕන. හරිද? එතකොට අඩු උපරිම තියෙන්නේ 2යි. එහෙනම් එතන 2යි ඊට පස්සේ 2 කියන්නේ කීයද? 16. 16 ඉඳන් 23ට කීයක් තියෙනවද කියලා බලනවා. අපි බලනවා 16 ඉඳන් 20ට තියෙනවා 4ක්. එහෙනම් 20 ඉඳන් 23ට 3යි තියෙන්නේ. එහෙනම් 4යි 3යි අනිවාර්යෙන් මේකේ 7ක් ඉතුරු වෙන්න ඕනේ. එතකොට 7යි ඉතිරි කියලා දාගත්තා. ඊළඟට බලන්න මේ තියෙන සංඛ්‍යාව 8ට වඩා වැඩි සංඛ්‍යාවක්ද? ඔව්. එහෙනම් මොකද කරන්නේ? ඊළඟට ආය අපි මෙයාව 8ෙන් බෙදනවා. එහෙනම් 8ෙන් බෙදන්න යනවා. 3 ඇතුලේ නැහැ.
32 ඇතුලේ 8 ගොඩවල් තියනවාද බලනවා. ඔව් තියෙනවා. කීයක් තියනවද? 4ක් තියෙනවා. ඒක මෙතනින් ලියනවා. නම් නැති හින්දා බිඳුවයි කියලා දානවා. එහෙනම් මෙතනට ආවට පස්සේ කොහොමද මේ අතට අපි ලියනවා. එතකොට 4යි 0යි 7යි 8 කියලා දාන්න පුළුවන්. එතකොට ඔන්න ඔය විදිහට තමයි දශමය සංඛ්‍යාවක් අපි අෂ්ටමය කරන්නේ. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති ඔයාලට කියලා. හරි. අපි එහෙනම් ඊළඟට බලමු. දැන් ඔන්න අපි දශමය සංඛ්‍යාවක් අෂ්ටමය කරා. එහෙනම් අපි ඊළඟට අෂ්ටමය සංඛ්‍යාවක් කොහොමද දශමය කරන්නේ කියලා බලමු. හරි. එහෙනම් මම මේ ක්ලියර් කරගත්තා. දැන් මම උදාහරණයක් විදිහට අපි හිතමු 2යි 7යි 5 වගේ ගමු. ඔන්න ඉලක්කම් තුනක අෂ්ටමය සංඛ්‍යාව. මෙයාව අපිට හරවන්න කියනවා දශමය සංඛ්‍යාවකට. දැන් එතකොට මේක අෂ්ටමය සංඛ්‍යා පද්ධතියට අයිති වෙනවද නැද්ද? අයිති වෙනවා. හේතුව මේකේ තියෙන්නේ 0යි 7යි 8ක් තියෙන සංඛ්‍යාව විතරයි. හරි. එහෙනම් ඊළඟට අර ද්විමේ සංඛ්‍යා පද්ධතිය වගේම මෙන්න මේකේ ස්ථානීයයන් දැනගෙන ඉන්නවා. එතකොට සාමාන්‍යයෙන් අපි ඉස්සෙල්ලා කතා කරා දශමය සංඛ්‍යා පද්ධතිය නම් අපි කොහොමද මේ ස්ථානීයයන් යන්නේ 1 10 100 1000 කියන විදිහට තමයි ස්ථානීයයන් යන්නේ. නමුත් මේක මෙහෙම ලිව්වට ඇත්තටම මේකේ අන්තර්ගතය ලිව්වොත් මේ තියෙන 10 බිඳුවෙනි බලය, මේ තියෙන 10 1, මේ 10 2, මේ 10 3. ඔන්න ඕක වාගේ ඔළුවට එන්න ඕන. එතකොට මේ අපි වැඩ කරන්නේ දශමය සංඛ්‍යා පද්ධතියේ හින්දා ඕනම සංඛ්‍යා පද්ධතියකටම විශේෂ වෙච්ච නීති රීති මාලාවක් තියෙනවා. එතකොට ඒක මේකේ ස්ථානීයගේ තීරණය කරන්නේ බිඳුවේ සිට එක හැම ස්ථානයකටම දර්ශක කියන්නේ මේ බල වලින් එක වැඩි වෙලා යනවා. එතකොට ඒ හින්දා තමයි අපි 1 10 100 ඔය වගේ විදිහට යන්නේ. එහෙනම් අෂ්ටමේ සංඛ්‍යා පද්ධතියක් දැන් ඔයාලට තේරෙන්න ඕන. පළවෙනි ස්ථානය කියන්නේ කවුද? 8 බිඳුවෙනි බලය. දෙවෙනි ස්ථානය 8 පළවෙනි බලය. තුන්වෙනි ස්ථානය 8 දෙවෙනි බලය. හතරවෙනි ස්ථානය 8 තුන්වෙනි බලය. ඔය විදිහට යනවා. එතකොට එහෙනම් ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය කීයද? ඔයා මතක තියාගන්න ඉන්න ඕනේ 1යි. ඊළඟට 8 1 බලය 8යි. 8 2 බලය 64යි. ඊළඟට 8 3වෙනි බලය. ඉතින් 8 3වෙනි බලය ඔළුවේ තියාගෙන ඉන්න එපා. හදන ක්‍රමයේ ඔළුවේ තියාගෙන ඊට පස්සේ ඕන එකක් කරගන්න පුළුවන්. එතකොට 8 3වෙනි බලය හොයන්නේ 8 දෙවෙනි බලය 8ෙන් ගුණ කරා නම් හරි. එතකොට 8 දෙවෙනි බලය කියලා 64යි. මෙයාව ගුණ කරන්න ඕන 8ෙන්. 8 වරක් 4 32යි. 3ක් තියෙනවා. 6 වරක් 8 එහෙම නැත්නම් අපිට එකපාර ඔළුවට එන්නේ නැත්නම් අපි දන්නවා 8 වරක් 5 40යි. 40යි 8යි 48යි. 48යි 3යි කියන්නේ 51යි. එහෙනම් 512යි කියලා එනවා. ඒකට ওই වගේ ප්‍රමාණයකට මේක මතක තියාගත්තා නම් 1 8 64 512 වගේ කියලා මතක තියාගත්තා නම් ඔයාට මේ සාමාන්‍යයෙන් පේපර් එකේ ආවොත් එන්නේ සංඛ්‍යා උපරිමම 4යි අවම 3ක වගේ සංඛ්‍යාවක් එන්නේ. එතකොට ඔයාට සංඛ්‍යා ස්ථාන ඒ කියන්නේ 8 සංඛ්‍යා පද්ධතියේ ස්ථාන 3ක අගය හොඳට මතක තියාගත්තා නම් මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. හරි. දැන් එතකොට එහෙනම් මේ සංඛ්‍යාව ගත්තාම දැන් දන්න ඔයා මෙන්න මෙතන ස්ථානීය අගය කීයද 1, මෙතන ස්ථානීය අගය කීයද 8, මෙතන ස්ථානීය අගය කීයද 64. එහෙනම් කොහොමද එන්නේ? 1 ගුණ කරන්න ඕන 5ෙන්, ඊළඟට 8 ගුණ වෙන්න ඕන කියන 7ෙන්, ඊට පස්සේ 2 එහෙම නැත්නම් අපි ඉස්සරහ ලියපු පිළිවෙලටම යමු 64 ගුණ වෙන්න ඕන 2ෙන්. එහෙනම් 64 ඒවා දෙකක් ගන්නවා අනිවාර්යෙන් 128යි. එහෙනම් ඊට පස්සේ 8 වරක් 7 කොහොමද වෙන්නේ හොයාගන්න අමාරුම ඔයාලට කරන්න පුළුවන්. ඉස්සෙල්ලා අපි මෙතනදී ගත්තනේ 8 වරක් 6 කීයද 48යි කියලා. එහෙනම් 48ට තව 8ක් එකතු කරන්න තියෙන්නේ. එහෙනම් 56යි කියලා එනවා. මේක 56යි. එහෙනම් මෙතන 1 වරක් 5 5යි. එහෙනම් මේ ටික එකට එකතු කරාම 8යි 6යි 14යි 14යි 5යි 19යි එකක් තියෙනවා. එහෙනම් ඒකයි මේ 5යි 6යි 6යි 2යි කියද 8යි 1යි. එතකොට මේක 10 සංඛ්‍යා පද්ධතියෙන් කියලා අපි මෙයාට කියන්න ඕන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අත්‍තරම අපි අෂ්ටමය සංඛ්‍යාව දශමය කරන්නේ. ඉතින් ඇත්තටම මෙන්න මේකේ මම මේ දේවල් ටික ලිව්වට මේ ඔයාලගේ දැනගැනීමේ උදෙසා විතරයි ලිව්වේ. එක්සෑම් එකේදී ඔයා ගානක් හදනවා නම් ඔයාට මේ දේවල් ඕනේ නැහැ. කෙලින්ම මේ සංඛ්‍යාව ගත්තා. ඔයාගේ ඔළුවේ තියාගන්න 5 ගුණ කිරීම 1 එහෙම නැත්නම් කෙලින්ම ලියන්න 5 ධන 7 කියන කෙනා ගුණ වෙන්න ඕන 8ෙන්.
එතකොට 7 වරක් 8 කීයද? කෙලින්ම ඔලුවට දාගත්ත 56යි කියලා. ඊට පස්සේ 64 ඒවා තමයි මෙතන තියෙන්නේ. එහෙනම් 64 ඒවා දෙකක් කියද 128යි. එහෙනම් ওই ටික කටුවට ලියාගත්තා මේ ටික පටපට ගාලා එකතු කරා. එහෙම නැත්නම් 56යි 5යි කියන්නේ කෙලින්ම ඔලුවට දාගත්තා 6යි 5යි එකතු වුණාම 4යි 1යි 5යි කියන්නේ 61යි. ඕම ඊට පස්සේ 61ට 128ක් එකතු කරන්නයි තියෙන්නේ. එහෙනම් 60යි 20යි එකතු කරාට පස්සේ 80යි 180යි ඊට පස්සේ උතන 8ට එකක් එකතු කරාම 189යි කියලා උත්තරේ එනවා කියලා පොඩ්ඩක් කට වචනෙන් හදාගෙන යන්න. ඇත්තටම ඔය ගණන් වල තියෙන දක්ෂතාවය ඔයා ගාන සුළු කරන හැටි අනුව තමයි ඇත්තටම මේකේ කොයිතරම් වේගෙන් හදනවද කියන එක තීරණය වෙන්නේ. ඇත්තටම ගත්තොත් ගානන් හදන්න පට්ටලේසි ඔයාලා එකට කාලය වැය කරනවා. අපි MCQ පාඩම් MCQ papers වල MCQ ගැන කතා කරද්දී අපි කතා කරමු මේ හැම ගණන්කමේ ආකාරයෙන් දීලා තියෙන MCQ එකම පට්ටම ලේසියට හදන්න පුළුවන් ක්‍රම එක තමයි දීලා තියෙන්නේ. ඉතින් අපේ ළමයි කරන ලොකු වැරද්දක් තමයි ගානක්නේ. හරියට හදුවොත් උත්තර එනවා. just මාත් පිළිගන්නවා. හැබැයි ළමයි ගාන හරියට හදන්න try කරනවා හිතන්නේ කාලය ගැන. එතකොට අනිවාර්යයෙන්ම අපි කාලය ගැන හිතන්න ඕන. කාලය ගැන හිතුවේ නැත්නම් බඩු පැකට් වෙනවා. එක්සෑම් එකේ ඉතුරු හොඳට හිතලා ඉරි ගහන්න ඕන ප්‍රශ්න කරගන්න හම්බෙන්නේ නැහැ. ඇත්තටම මේක ටයිම් එකත් එක්ක කරන ගේම් එකක්. හරි. එහෙනම් මම හිතනවා අෂ්ටමයේ සංඛ්‍යා පද්ධතිය ගැන හොඳට තේරෙන්නේ නැති කියලා. හරි. එතකොට දැන් අපි 10 සංඛ්‍යා පද්ධතිය නම් අෂ්ටමයේ සංඛ්‍යාවකට හැරෙව්වා. අෂ්ටමයේ සංඛ්‍යාවට 10 කරා. ඊට පස්සේ දශමයේ සංඛ්‍යා පද්ධතියෙන් ද්විමය කරා, ද්විමය දශමය කරා. එතකොට අපි කතා කරන මේ සංඛ්‍යා පද්ධති හතරේ අන්තිම කෙනා ඉගෙන ගන්න තියෙන කවුද? මෙන්න මේ ෂඩ්දශමයේ සංඛ්‍යා පද්ධතිය නැත්නම් 16 සංඛ්‍යා පද්ධතිය. හරි. අපි එහෙනම් 16 සංඛ්‍යා පද්ධතිය ගැන ඊළඟට කතා කරමු. හරි. 16 සංඛ්‍යා පද්ධතිය ගැන කතා කරද්දී ඇත්තටම ඔයාලා අමතක නොකර මතක තියාගත යුතු දේවල් කිහිපයක් තියෙනවා. එතකොට මේක තමයි වැදගත්ම දේ. මේ සංඛ්‍යා පද්ධතියට සංඛ්‍යා කීයක් අයිති වෙනවද? ඇත්තටම අයිති වෙනවා සංඛ්‍යා 16. නේ? 16ක් අයිති වෙනවා. එහෙනම් මොනවද ඒ 16? 0 1 2 3 4 5 6 7 8 9 මෙතනින් පස්සේ මොකද වෙන්නේ? අපි ඉගෙනගෙන තියෙන්නේ මේ සංඛ්‍යා 10 විතරනේ. 10 සංඛ්‍යා පද්ධතිය නේද? ඒ හින්දා මේ අපිට වෙන සංඛ්‍යා දාන්න බෑ. ඒ හින්දා කම්පියුටර් ඉන්ජිනියර්ස්ලා කරේ හිතෙන්ද දානවා A B C E සහ E F කියන එක. එතකොට මේකේ තියෙන මේ 9ට පස්සේ තියෙන එක A ගියගේ 10 කියන එකට ගත්තා. ඊට පස්සේ B ගියගේ 11 කියන සංඛ්‍යාවට ගත්තා. C කියන එක ගත්තා 12ට, D කියන එක 13, මෙයා 14, මෙයා 15. එතකොට මෙන්න මේ බිංදුවේ සිට 15 දක්වා සංඛ්‍යා කීයක් තියෙනවද? 16ක් තියෙනවා. ඒ 16 හින්දා තමයි මෙන්න මේක ෂඩ්දශමයේ සංඛ්‍යා පද්ධතියක් කියලා ඒක ඒ ෂඩ්දශමය කියන නමයට එන්නේ. ඇත්තටම මේ ෂඩ්දශමයේ සංඛ්‍යා පද්ධතියක් අපිට ඕනද කියන ප්‍රශ්නේ තියෙනවා. ඒ කියන්නේ ඔයාලට එනවා ඇති. මේක ඇත්තටම වටින්නේ ඉතා විශාල සංඛ්‍යා පොඩි කරලා ලියන්න. ඇත්තම වටිනවා. මොකද ප්‍රෝග්‍රෑමින් වල සාමාන්‍යයෙන් අපි කතා කරනවා ඒ කියන්නේ සමහර data නැත්නම් සමහර එක සෙන්සර්ස් වලින් data ගත්තී එන්නේ ගොඩාක් ලොකු data එකක්. ඒ data අපිට පොඩි කරලා ලියන්න පුළුවන් මේ ෂඩ්දශමයේ සංඛ්‍යා පද්ධතිය අගයන් එක. උදාහරණයක් විදිහට හිතන්න මම ද්විමය සංඛ්‍යා පද්ධතිය පාවිච්චි කරලා bits 4කින් මේ විදිහට සංඛ්‍යා 4කින් සංඛ්‍යාවක් ලිව්වොත් ඒක අපිට එක සංඛ්‍යාවකට අඩු කරගන්න පුළුවන් මේ ෂඩ්දශමයේ සංඛ්‍යා පද්ධතිය. ඉතින් අපි ඉදිරියේදී කතා කරන ඒවා ගැන තේරුම් නැත්තම්. හරි. එහෙනම් මම හිතනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති ෂඩ්දශමයේ සංඛ්‍යා පද්ධතියට මොන සංඛ්‍යා 10ක් වන්නේ සහ 10ක් නොවන්නේ කියන එක. හරි. දැන් අපි එහෙනම් බලමු කොහොමද මේ අපේ පරිවර්තනය කරන වැඩේ කරන්නේ කියලා. උදාහරණයක් විදිහට මම ඔයාලත් එක්ක කතා කරන්න දශමයේ සංඛ්‍යාව 44යි 1යි 1යි 1. මේක 10 සංඛ්‍යා පද්ධතියෙන් තියෙන්නේ සහ
ඉතාමත් ලොකු සංඛ්‍යාවක්. මේ සංඛ්‍යාව සාමාන්‍ය අපි දශම සංඛ්‍යා පද්ධතියෙන් ගත්තත් 44000ක් කියන්නේ සමහර වෙලාවට මාසේ පඩියක් ගෙවෙන්නත් පුළුවන්. හරි. එතකොට සෑහෙන ලොකු වගයක්. එතකොට මේක අපිට සාමාන්‍ය ඉලක්කම් 4කට වගේ පොඩි කරලා ලියන්න පුළුවන්. එතකොට මේ බලමු කොයිතරම් ඉලක්කම් ප්‍රමාණයකින් අපිට ෂඩ්දශමය වලින් මේ අගය ලියන්න පුළුවන්ද කියලා. හරි. සුපුරුදු පරිදි එහෙනම් ෂඩ්දශමය කරන්න නම් අපි එහෙනම් බෙදන්නේ කීයෙන්ද 16. එහෙනම් බෙදන්න කලින් අපි දැනගෙන ඉන්න ඕන දේ මොකද්ද? අපි චක්‍රය හදාගෙන ඉන්නවා. නේද? හරි. එහෙනම් මේක මතක තියාගන්න 16 වරක් එක 16යි. එහෙනම් 16 වරක් දෙක හදන්නේ කොහොමද? මේ වගේම දෙකක්. 16ව දෙකක් කීයද? 10ව දෙකක් නම් 20යි. 6ව දෙකක් 12යි. එහෙනම් කීයද? 32යි. එහෙනම් ඊළඟට මේ 1 මේ 2. එහෙනම් ඊළඟට අපි හදන්න ඕන 3. 3 හදන්නේ කොහොමද? මේ දෙක එකට එකතු කරා නම් ඉවරයි නේද? 6යි 2යි කියලා 8යි. 1යි 3යි 4යි. එහෙනම් 48යි. එහෙනම් ඊට පස්සේ අපි හදන්න ඕන 4 නේද? 4 හදන්නේ කොහොමද? අපිට පුළුවන් මේ 3යි මේකයි එකතු කරන්න නේද? 4 මොකද වෙන්නේ? 6යි 8යි එකතු කරාම 4යි 14යි එකක් තියෙනවා. එතකොට 4යි 1යි 5යි 1යි 6යි 64යි. ඊට පස්සේ 5 කියන එක ගන්න එකතු කරනවා නම් 4යි 1යි එකතු කරා නම් ඇති. හැබැයි මෙහෙම මතක තියාගන්න ඕනම සංඛ්‍යාවක 5 එක ගන්න ඒ සංඛ්‍යාව 10න් ගුණ කරලා දෙකෙන් බෙදන්න. ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. එහෙනම් 16 වරක් 10 160යි 160න් භාග කියන 80යි. එච්චරයි. එහෙනම් එතන 80යි කියලා කියන්න පුළුවන්. හරි. මම කියන්නේ පහට ලියාගත්තා නම් එතනින් එහාට කරන්න පුළුවන් කියලා. ඉස්සෙල්ලා ක්‍රමයෙන්ම තමයි. එහෙනම් 6 කියන ගෙනාව හැදෙන්නේ කොහොමද? අපිට පුළුවන් 5යි 1යි එකතු කරන්නේ. මෙතන 6යි 96යි. හරි. එහෙනම් 7 කියන කෙනාව හැදෙන්නේ කොහොමද? ඕනම් 4යි 3යි එකතු කරන්න පුළුවන්. එක ළඟ තියෙද්දි අපි පැටලෙන්නේ නැතුව එකතු කරගන්න පුළුවන්. එහෙනම් 4යි 3යි එකතු කරනම කොහොමද ඉන්නේ? 8යි 4යි 12යි එකක් තියෙනවා. 6යි 4යි 10යි 1යි 112යි. නේද? හරි නේද? මම කරා. ඔව්. 8යි 4යි 12යි එකක් තියෙනවා. 6යි 4යි 10යි 1යි එකක් තියෙන 112යි. ඊට පස්සේ 8 හැදෙන්නේ කොහොමද? අපිට 4ව දෙකක්. එහෙනම් 64ව දෙකක් කියන්නේ 128යි. ඊට පස්සේ 9 හැදෙන්නේ කොහොමද? 5යි 4යි එකතු කරා නම් හරියනේ. මෙතන 4යි 8යි 6යි කියන්නේ 14යි. 10 එතකොට 160යි. එතකොට 10ක් ඕන වෙන්නේම නෑ. 10ක් තියෙනවා කියන්නේ දෙයක් පැත්තට දාන්න පුළුවන්. හරි. හරි. එහෙනම් අපි මේක බෙදන්න යමු. එහෙනම් පළවෙනියට මෙයාව ගත්තා 16 කියලා දාගත්තා. එහෙනම් දැන් බලන්න 44 ඇතුලේ ඉන්නවද? නෑ. එහෙනම් 44 ඇතුලේ ඉන්නවද? බලන්න මේ පැත්තේ 44 ඇතුලේ දෙකක් තියෙනවානේ. එහෙනම් දෙකක් තියෙනවා කියලා ගත්තා. 16 වරක් 2 කීයද? 32යි. 32 ඉඳන් 44ට කීයක් තියනවද කියලා බලමු. එතකොට 32 ඉඳන් 44ට ඔන්න 44 32ක් අඩු කරාම කීයක් තියනවද? එතන 2යි මෙතන 1යි. ඔන්න 12ක් තියෙනවා. එහෙනම් ඊළඟට කවුද මේ එක ගන්න? එහෙනම් ඊළඟට බලන 121ට ළඟම ෂඩ්දශම එහෙම නැත්නම් 16 ගුණාකාරය. එහෙනම් 128 තියෙනවා. ඒක බෑ. එහෙනම් 7යි කියලා ගන්න වෙන්නේ. එහෙනම් මෙතන 7 දාගත්තා. මෙතන 1යි 1යි 2 112. එහෙනම් මෙතනද කොහොමද වෙන්නේ? අඩු කරාම 121කින් 12ක් අඩු කරාම 112ක් අඩු කරාම එනවා 8යි 9ක් කියලා. එහෙනම් ඔන්න එකක් ගත්තා මේ වගේ පැටලෙන්න පුළුවන්. හරිද? ඔන්න එකක් ඉස්සලා ගත්තානේ. එහෙනම් ඊළඟ එකත් ගන්නවා. 91ට ළඟම තියෙන්නේ 5යි. නේද? කීයද? 80යි. එහෙනම් ඊටු 11යි. ඊළඟට ඔන්න ඊළඟ එකත් ගන්නවා. 111ට ළඟම තියෙන්නේ කවුද? 96. නේද? එහෙනම් 6යි. එහෙනම් මෙතන 96ක් දානවා. මේ පැත්තේ බෑ 11න් 6ක් අඩු කරන්නයි තියෙන්නේ. මේ පැත්තේ එකක් අපි ඉල්ල ගමු. නේද? හරි. 11න් 6ක් ගියාම කීයද එන්නේ? අපි දන්නවා 11 අඩු කිරීම 6 කියලා කියන්නේ 11න් 6 ගියාම 5යි. එහෙනම් මෙතන 1යි. එහෙනම් මේ පැත්තේ 15යි කියලා එනවා. එහෙනම් මේක ආපු ගමන් අපි දන්නවා මේ තියෙන්නේ කවුද? අර ඉස්සෙල්ලා කතාව. නේද? A B C D කියලා වනේ A B C E E F. එහෙනම් මේ තියෙන්නේ 10 11 12 13 14 15. එහෙනම් 15යි කියලා මෙතනට එනවා. 15 කියන්නේ F කියන එක එන්න ඕන. මෙතනට F කියලා තමයි මම දාගන්නේ. හරි. එහෙනම් මේ සංඛ්‍යාව 16ට වඩා අඩුද? නෑ. එහෙනම් ආයෙත් පාරක් මෙයාව 16න් බෙදනවා.
දෙක ඇතුලේ නෑ 27 කියන කෙනාට ළඟම තියෙන 16 ගුණාකාරය 16. නේ 1යි. එහෙනම් අපි මම මෙතනින් පොඩ්ඩක් ආයෙ ලියා ගන්නවා. 27 16න් අඩු කරා. හරි. මෙතන 1යි 11යි කියලා එනවා. ඊළඟට ගන්න කවුද? 5. 5 ගත්තාම එන්න 115. 115 ළඟම කවුද තියෙන්නේ? 7. කවුද? 112යි. එහෙනම් ඉතුරු 3යි. එහෙනම් ඊළඟට ගන්නවා මෙයා 36. 36ට ළඟම 12 ගුණාකාරයේ තියෙන්නේ කවුද? sorry. 36ට ළඟම 36ට ළඟම 16 ගුණාකාරයේ තියෙන්නේ කවුද? මේ 32 නේද? 32යි. ඒ කියන්නේ මෙතනට 2යි. එහෙනම් මෙතන 4යි කියලා එනවා. එහෙනම් ඉතිරි 4යි. එහෙනම් ඊළඟට මොකද කරන්නේ? මෙයාවත් ආයේ 16 ඉඳගෙන ඇයි 172 16ට වඩා විශාලයි. එහෙනම් 1 ඇතුලේ නෑ 17 ඇතුලේ එකක් තියෙනවා. ඒකයි මේ දෙකයි කියන්නේ 12යි. 12 ඇතුලේ තියනවද? නෑ. එහෙනම් ඉතුරු බිංදුවයි. එහෙනම් ඉතුරු 12යි. මේක දැක්ක ගමන් ඔයාලට මතක් වෙන්න ඕන මේ තියෙන්නේ C කියන කෙනා. නේද? මේ තියෙන්නේ C කියන කෙනා. හරි. එහෙනම් ඊළඟට ඔන්න 10 කියන සංඛ්‍යාව 16ට වඩා විශාලද? නෑ. එහෙනම් මොකද වෙන්නේ? මෙයාවත් මාරු වෙන්න ඕන. එහෙනම් 10 වෙනුවට අපිට දාන්න පුළුවන් කවුද? ඒව. එහෙනම් අපි මේ අතට උත්තරේ ලියද්දී AC 4යි F කියලා අපිට මෙයාව ෂඩ්දශමයේ සංඛ්‍යාවක් කියලා අපිට ලියන්න පුළුවන්. එතකොට දැන් ඔයාලට හොඳට පේන්න ඕන ඔන්න අපිට මේ විදිහට අර 44111 කියපු සංඛ්‍යාව මේ විදිහට පොඩි වෙලා තියෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි දශමයේ සංඛ්‍යාවක් අපි ෂඩ්දශමයේ සංඛ්‍යාව බවට පත් කරන්නේ. මම හිතනවා මෙතනදී ඔයාලට තේරෙන්නේ නැති කියලා අපි කරපු හැමදේම. ඉතින් තේරුම් නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එක දාන්න අපි කතා කරමු. හරි. ඊළඟට අපි කතා කරමු කොහොමද අපේ තියෙන ෂඩ්දශමයේ සංඛ්‍යාව දශමයේ කරන්නේ කියන එක. හරි. උදාහරණයක් විදිහට මම ගන්නවා 2යි A 3. ඔය වගේ සංඛ්‍යාවක් ගන්න. එයා ෂඩ්දශමයේ තියෙන්නේ 10 සංඛ්‍යා පදයකට හරවන්න ඕන. හරි. එහෙනම් ඉස්සෙල්ලා වගේම අර මම ඝන කරාමු ඝන කිව්වා වගේ හොඳට මතක තියාගන්න මෙයාගෙත් කොහොමද යන්නේ 16 බිංදුව 16 1 16 2 මෙයා 16 3. ඇත්තටම ෂඩ්දශම සංඛ්‍යා ගැන කතා කරද්දී ඔයා පුළුවන් තරම් ස්ථානීය උපරිම දෙකක් හෝ තුනකට වෙනකම් මතක තියාගන්න. උදාහරණයක් විදිහට මෙතන 1යි ඊළඟට මෙතන 16යි 16 දෙකේ බලය පොඩි කාලේ ඉඳන් අපි පාඩම් කරනවානේ 256 කියලා මතක තියාගන්න. ඔච්චරයි ඕනේ. හරි. එහෙනම් මේක අපි දිග විදියටත් හදලා කෙටි විදියටත් හදමු. එහෙනම් 3 කියන කෙනාව ගුණ කරන්න ඕනේ කාගෙන්ද? 1. නේද? එහෙනම් මෙතනගේ 3යි. ඒ කියන්නේ කවුද? 10යි. 10 ගුණ කරන්න ඕන කාගෙන්ද? 16. කීයද එහෙනම්? 160යි. එහෙනම් ඊට පස්සේ 2 කියලා කියන්නේ අපි දෙක තියෙන ස්ථානියගේ 256යි. ඒක ගුණ කරන්න ඕන 2කින්. එහෙම නැත්නම් මම අර ඉස්සෙල්ලා ෆෝමැට් එකකටම ලියන්න. මෙතන 2 තියෙන්නේ 2 ගුණ කරන්න ඕන 256න් ඒ කියන්නේ කීයද 512යි. එහෙනම් මේ ටික එකතු කරාම මෙතන 5යි 6යි 1යි 7යි 5යි 1යි 6යි. ඔන්න 675යි කියලා එනවා 10 සංඛ්‍යාව නැත්නම් දශමයේ සංඛ්‍යාව. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මූලිකම දශමයේ සංඛ්‍යා පද්ධතිය ඉඳන් අෂ්ටමයකට යන්නේ. ඊට පස්සේ 8 ඉඳන් දශමයකට එන්නේ. ඊට පස්සේ දශමයේ ඉඳන් ද්විමය වෙනවා. ද්විමය දශමය වෙනවා. දශමය ෂඩ්දශමය වෙනවා. ෂඩ්දශමය දශමය වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි මූලික ඔයා දැනගෙන ඉන්න ඕන සංඛ්‍යා පද්ධති පරිවර්තන ටික. ඔතනින් එහාට ටිකක් වැදගත් දේවල් ටිකක් තියෙනවා. අපි ඊළඟ ස්ටෙප් එකේදී ඒක කතා කරමු. හරි. දැන් අපි ඉස්සෙල්ලා පහුගිය පාඩම් ටිකේම කතා කරා මෙන්න මේ සංඛ්‍යා පද්ධති වල මේ 10 සංඛ්‍යා පද්ධතියේ ඉඳන් කොහොමද දෙකට යන්නේ එහෙම නැත්නම් ද්විමය වලට යන්නේ ඊට පස්සේ 10 ඉඳන් අෂ්ටමය යන්නේ ෂඩ්දශමය යන්නේ කොහොමද කියලා අපි කතා කරා. ඉතින් ඊළඟ ස්ටෙප් එක තමයි අපි කතා කරන්නේ මෙන්න මේ සංඛ්‍යා පද්ධති අතර පරිවර්තනය. අපි දැන් කරේ මේන් එකක් අරගෙන ඒක ඉඳන් එහෙට යනවා මෙහෙට යනවා පැන හිටියානේ. දැන් කරන්න හදන්නේ අපි කොහොමද
මේ ද්විමය සංඛ්‍යා පද්ධතිය නම් එකපාරම අෂ්ටමය සංඛ්‍යා පද්ධතියට මාරු වෙන්නේ කියන එක අපි කතා කරන්නයි යන්නේ. එහෙනම් පළවෙනියට අපි ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරමු. ඊට පස්සේ ද්විමය එකක් ෂඩ්දශමය කරමු. ඊට පස්සේ අපි ඊටම ටික කතා කරමු. හරි. එහෙනම් ඊළඟට අපි කතා කරන්නේ මේ ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරන එක. හරි. උදාහරණයක් විදිහට අපි ගත්තොත් මෙන්න මේ ද්විමය සංඛ්‍යාවක් ගමු අපි 1.0.1.1.1.1 ඔන්න ද්විමය සංඛ්‍යාවක් තියෙනවා. හරි. එතකොට මේකෙදි හරිම සරලයි අමතක කරන්න එපා. මේකේ මතක තියාගන්න මෙන්න මෙහෙම. අෂ්ටමය සංඛ්‍යා පද්ධතියනේ 8 කියලා කියන්නේ කවුද? 2 3 වෙනි බලය. නේද? අපි දන්නවා 2 3 වෙනි බලයනේ 8 කියලා කියන්නේ. ඒ කියන්නේ 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2. නෝක. එතකොට ඔයාලා පොඩ්ඩක් මතක තියාගන්න මෙන්න මේ කතාව. හරිද? එහෙනම් මොකද්ද මෙන්න මේ කතාව? ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරන්න නම් අපි අපේ තියෙන දකුණු අත පැත්තේ නම් මේ දිශාවට සංඛ්‍යා 3 3 වෙනම අපි වෙන් කරගෙන යනවා. පළවෙනි ස්ටෙප් එක මේ විදිහට 3 3 වෙන් කරගෙන ගියා. ඊළඟ ස්ටෙප් එක මෙව්වා වෙනම දශමය කරා එකට ලිව්වා. එහෙනම් මේක දැන් දශමය කරන හැටි ඔයාගේ ඔළුවේ මැවෙන්න ඕනේ. 1.1 කියන්නේ 4 නෑ 2 තියෙන 2. 4 තියෙනවා 1.1 කියන්නේ 4 තියෙනවා 2 නෑ 1. එහෙනම් 4 1 5. ඔය ටික ඔළුවේ මැවෙන්න. එහෙනම් 4 1 5යි. මෙතන 4 2 1 කීයද? 7යි. එහෙනම් ඔන්න 7. මෙතන 4යි. නේද? එහෙනම් මේක අෂ්ටමය කරාම 4යි 7යි 5යි කියලා එන්න ඕන මේක අෂ්ටමය සංඛ්‍යාවක් කියලා අපි දානවා. එහෙනම් මතක තියාගන්න ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය සංඛ්‍යාවක් කරන ක්‍රමය මොකද්ද? සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාව ගත්තා. ඔයාගේ වම් අත පැත්තේ ඉඳන් ඔයාගේ දකුණු අත පැත්තේ ඉඳන් වම් අත පැත්තට 3 3 ගානේ කාණ්ඩ කරා ඊට පස්සේ එයාලා වෙනම දශමය කරා එකට ලිව්වා. එහෙමයි වෙන්නේ. එතකොට ඔක අපිට මෙහෙම අපි ගන්න හේතුව තමයි සාමාන්‍ය මේ සංඛ්‍යා පද්ධතිය ගත්තාම ද්විමය සංඛ්‍යා පද්ධතිය ගත්තාම පළවෙනි ස්ථානයගේ 1යි, දෙවෙනි ස්ථානයගේ 2යි, තුන්වෙනි ස්ථානයගේ 4යි. එතකොට අපි දන්නවා මේ තුනම එක වුණොත් හැදෙන උපරිම සංඛ්‍යාව 7. එහෙනම් අපිට තව ස්ථානයක් තිබ්බොත් 7ට වඩා වැඩි සංඛ්‍යා හැදෙන්න පුළුවන්. ඒ හින්දා තමයි අපි මේ ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරාදී අපි 3 3 ගානේ වෙන් කරලා ගන්න. ඇත්තටම ඊට වඩා දීර්ඝව පැහැදිලි කරන්න පුළුවන්. මේ සරලව හැමෝටම තේරෙන්න මම කිව්වේ පොඩ්ඩක් මේක මතක තියාගන්න මේ concept එක ඔයාලට අමතක වුණොත් ඇයි අපි 3ක්ද 4ක්ද ගන්න ඕනේ කියන එක අමතක වුණොත් මේක මතක තියාගන්න. එතකොට අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය අපි දන්නවා තියෙන පුළුවන් උපරිමගේ 7. එතකොට මේ අගයන් 3කින් ලිව්වත් මෙයාගේ කිසිම වෙලාවක 7ට වඩා වැඩි අගයක් එන්නේ නැහැ. ඒකයි අපි අෂ්ටමය ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරද්දී 3 3 ගානේ අපි බෙදලා ගන්න කියලා සරලවම මතක තියාගන්න. ඔතනින් එහාට වැඩි හිතන්න එපා. හරි. ඊළඟට අපි බලමු එනම් අෂ්ටමය සංඛ්‍යාවක් ද්විමය කරන්නේ කොහොමද කියලා. හරි. අපි මේ සංඛ්‍යාවම ගමු 475. එහෙම නැත්නම් 4යි 7යි 5 කියලා ගමුකෝ. 4 7 5. මේ සංඛ්‍යාව අපි අෂ්ටමය සංඛ්‍යාව බවට පත් කරන්නයි ඕනේ. එහෙනම් ක්‍රමය මේකයි. සංඛ්‍යාව ගත්තා, දශමය සංඛ්‍යාව වෙනම ගත්තා, වෙනම ද්විමය කරා එකට ලිව්වා. ඔන්න ඔකයි ක්‍රමය. එහෙනම් කොහොමද 5 කියන කෙනා ලියන්න පුළුවන්? දැන් තනියම හදන්න ඕනේ. දැන් මම මේකටත් බෙද පෙන්නන්නේ නැහැ. හරිද? එතකොට ඔයාගේ ඔළුවේ වැවෙන්න ඕනේ. එතකොට මාත් එක්ක මේ වැඩ කරද්දී මම මේ කියන්නේ එක්සෑම් එකේදී මේ ක්‍රම ටික හරියට අල්ලගත්තොත් ඔයාලට මාර විදියට හොඳ ලකුණක් ගන්න පුළුවන් ඒ level එක්සෑම් එකේදී. හරි. එහෙනම් 5 කියලා කෙනාව හැදෙන්නේ කොහොමද? ඔළුවේ දාගන්න දෙන්නේ එච්චරයි. නේ? 1 2 4 8. ඔන්න ඔය ටික මතක තියාගන්න. එතනින් එහාට මතක තියාගන්නත් එපා. හරි. එහෙනම් 5 හැදෙන්නේ කොහොමද? 4යි 1යි. නේද? මේ තියෙන සංඛ්‍යා පාවිච්චි කරලා මේ හැම සංඛ්‍යාවක්ම හදන්න try එකක් දෙන්න. එහෙනම් 5 හැදෙනවා 4යි 1යි. එහෙනම් 4 තියෙනවා 2 නෑ 1. කොහොම ලියනවා? 7 හැදෙන්නේ කොහොමද? අපි දන්නවා 7 හැදෙන්නේ මේ තියෙන සංඛ්‍යා පාවිච්චි කරලානේ අපි ලියන්න පුළුවන්. නැත්නම් 6යි 1යි 7යි. ඒක අපි ඕන කෙනෙක් දන්නවා.
හැබැයි නමුත් මේ තියෙන සංඛ්‍යා පාවිච්චි කරලා එහෙනම් 7 හැදෙන්නේ කොහොමද? 4 2 1. එහෙනම් 4 2 1. එහෙනම් 4 හැදෙන්නේ කෙලින්ම 4ට එකක් ගහුවා නම් ඇතිනේ. එහෙනම් ඒතකොට ටික ඔච්චරයි. හරි. එහෙනම් ඊළඟට මේක අපි එක ගානේ ලියනවා. 1 බිංදුව බිංදුව ඊට පස්සේ 1 මේක තමයි ඉස්සෙල්ලා මම ලියපු ද්විමය සංඛ්‍යාව. මේ වීඩියෝ එකේ පොඩ්ඩක් හට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. මම හිතනවා ඔයාලට හරියට තේරෙන්නේ නැති ද්විමය සංඛ්‍යාවක් දශමය කරන අෂ්ටමය කරන හැටි අෂ්ටමය සංඛ්‍යාවක් ද්විමය කරන හැටි. හරි. තව පොඩි දෙයක් මම මෙතන මතක් කරන්නම්. උදාහරණයක් විදිහට අපි තව එක සංඛ්‍යාවක් අරගෙන අපි මේක පැහැදිලි කරගමු. හරි. එතකොට මේ සංඛ්‍යාව විදිහට අපි ගමු 4.0යි 3. ඔන්න මේක තමයි තියෙන්නේ අෂ්ටමය සංඛ්‍යාව. මෙයාව අපිට ද්විමය කරන්නයි තියෙන්නේ. එහෙනම් අපේ තීරිය මොකද්ද? දශමය සංඛ්‍යා ටික ගත්තා. වෙන වෙනම ද්විමය කරා ලිව්වා. ඒකනේ අපි ඉස්සෙල්ලා කතා කරේ. මෙතනදි චූටි කැලක් එකතු කරන්න වෙනවා. හරි. මුලින්ම ද්විමය කරන්නෙමුකෝ. මේක ද්විමය කරද්දි 3 කියන කෙනා කවුද? 2යි 1යි. 2යි 1යි. මෙයා බිංදුව කියන්නේ මොකොත් නැහැ. නේද? 4 කියන්නේ 4යි ඉතුරු දෙක නැහැ. ඊළඟට වැදගත්ම දේ තමා මේ හැම ඒ කියන්නේ අපි දශමය සංඛ්‍යාවක්ම ද්විමය කරද්දී අෂ්ටමය වලට හරවන්න නම් හැම කෙනෙක්ම සංඛ්‍යා 3කින් නිරූපණය වෙනසේ ද්විමය සංඛ්‍යාව ලිවිය යුතුයි. හරි. එහෙනම් බිංදුව කියලා තිබ්බොත් අපිට නිකම් බිංදුව දාන්න පුළුවන්ද? බෑ. එහෙනම් බිංදු 3ක් දාන්න ඕන. මෙන්න මෙයා වැදගත් කෙනෙක්. එහෙනම් 3 කියලා කියන්නේ කවුද? 1යි 1යි. හැබැයි මේව තියන්න බෑ. අපි තව බිංදුවක් දාන්න ඕන. දැන් එතකොට මෙතන 3යි මෙතන 3යි මෙතන 3යි. එහෙනම් අපිට කියන්න පුළුවන් 1.2යි ආය බිංදු 3යි බිංදුවයි 1යි 1යි 2 කියලා. එතකොට ඔන්න ඔය විදිහටයි ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරන්නේ අෂ්ටමය සංඛ්‍යාවක් ද්විමය කරන්නේ. මම හිතනවා දැන් ඔයාලට හොඳ අයිඩියා එකක් යන්න ඇති කොහොමද මේ සංඛ්‍යා පද්ධති දෙක පරිවර්තනය කරන්නේ කියන එක. හරි. දැන් එතකොට අපි බලමු අපි මොනවද කරේ කියලා. දශමය සංඛ්‍යාව ද්විමය කරා, දශමය සංඛ්‍යාවක් අෂ්ටමය කරා, දශමය සංඛ්‍යාව ෂඩ්දශමය කරා. එතකොට මේක දෙපැත්තටම හරවන්න පුළුවන් කිසිම අවුලක් නැති. ඊළඟට අපි ඉගෙන ගත්තා ද්විමය සංඛ්‍යාවක් අෂ්ටමය කරන්න සහ අෂ්ටමය සංඛ්‍යාවක් ද්විමය කරන්න. එතකොට අපිට දැන් ඉතුරු වෙලා තියෙනවා තව කෙනෙක්. කවුද? ෂඩ්දශමී සංඛ්‍යාව ද්විමය කරන්න. අපි දැනට එතනට යමු. දැන් එහෙනම් මෙන්න මෙයාව මෙන්න මේ පැත්තට හරවන එකට යමු. හරි. එහෙනම් අපි උදාහරණයක් විදිහට ද්විමය සංඛ්‍යාවකින් පටන් ගමු. එහෙනම් ද්විමය සංඛ්‍යාවක් ෂඩ්දශමය කරන්නේ අපි යන්නේ. එහෙනම් 1.1.1.1.1.1. හරි. මේ විදිහට ද්විමය සංඛ්‍යාවක් ගත්තා. එහෙනම් මේක ෂඩ්දශමය කරන්නයි ඕනේ. එහෙනම් දැන් ඉස්සෙල්ලා තියරිය මතක් කරගන්න. ෂඩ්දශමය සංඛ්‍යාවේ 1 එහෙම නැත්නම් ෂඩ්දශම සංඛ්‍යා පද්ධතියේ තියෙන සංඛ්‍යා මොනවද? බිංදුවේ සිට 15 දක්වා වූ සංඛ්‍යා. ඒ කියන්නේ 10 ඉඳන් 15ට ඒ වලින් නම් F වලට එනවා. නමුත් හොඳට බිංදුව සහ 15 වගේ නිකන් සංඛ්‍යා 16ක් තියෙන්නේ. එහෙනම් ඉස්සෙල්ලා අර මම කතා කරපු තියෙන ටික පොඩ්ඩක් මතක තියෙන්න ඕන. මෙන්න මෙහෙම ගත්තොත් 1 තියෙන්න පුළුවන්. ඊට පස්සේ 2 තියෙන්න පුළුවන්. 4 තියෙන්න පුළුවන්. මේ ඔක්කොම එකතු කරොත් කියන 7යි. එහෙනම් තව ස්ථානයක් ගත්තොත් 8 ගත්තොත් 8යි 2යි 10යි 4යි 14යි 15යි. මේ ස්ථාන 4 ගත්තොත් කියන පුළුවන් උපරිමගේ කියලා 15යි. එහෙනම් මතක තියාගන්න ෂඩ්දශමය සංඛ්‍යාවකට ද්විමය සංඛ්‍යාවක් හරවද්දී ඔයාගේ දකුණු අත පැත්තේ නම් වම් අත පැත්තට 4 ගානේ වෙන් කරගන්න. එහෙනම් ඔන්න 4යි ඔන්න 4යි ඔන්න 4 ගානේ වෙන් කරගත්තා. වෙන් කරගෙන වෙන වෙනම දශමය කරලා එකට ලියන එකයි කරන්නේ. ඇදින්නේ කතාව. හරි. එහෙනම් කොහොමද වෙන්නේ වැඩේ? මෙතන ගත්තාම දශමය කරාම 8යි ඊට පස්සේ 4 නෑ 2යි 1යි. එහෙනම් 8යි 2යි කියන්නේ 10යි 1යි 11යි කියලා පොඩ්ඩක් දැන් 11 කියලා ලියාගෙන යන්න. මේ ඉනිෂියල් ස්ටෙප් එකනේ. මේක ගත්තාම 8යි 4යි කියන්නේ කීයද? අපි දන්නවා 3යි නේද? ඔව්. 4යි 12යි.
මෙතන ගත්තාම 3යි. මෙතන 1යි. ඊළඟට මොකද කරන්නේ? අපිට විශේෂිත වෙච්ච කවුරු හරි ආවොත් එයාලව මාරු කරමු. මේ කියන්නේ B, මේ කියන්නේ C. එහෙනම් මේ තියෙන ද්විමේ සංඛ්‍යාවට සමාන ෂඩ්දශමයේ සංඛ්‍යාව මොකද්ද? 1යි 3යි CB 16 කියන එක. ඔන්න ඔය විදිහට තමයි ද්විමේ සංඛ්‍යාවක් ෂඩ්දශමයේ සංඛ්‍යාවක අපි හැරවීම සිදු කරන්නේ. මම හිතනවා හොඳට තේරෙන්නේ නැති කියලා මම මේ කරපු දේ. හරි. එහෙනම් මේකේ අනිත් පැත්ත බලමු. කොහොමද ෂඩ්දශමයේ සංඛ්‍යාව ද්විමේ කරන්නේ කියන එක. හරි. මේක අනිත් පැත්ත වගේම තමයි ෂඩ්දශමයේ ද්විමේ. එහෙනම් අපි ෂඩ්දශමයේ සංඛ්‍යා ටිකක් ගමු. F ඊට පස්සේ D05B ඔන්න ඔය විදිහට ගමු ෂඩ්දශම සංඛ්‍යාවක් තියෙනවා. එහෙනම් මේක අපි කොහොමද කරන්නේ ඉස්සල්ලා වගේම තමයි. වෙන වෙනම ද්විමය කරලා අපි එකට ලියන එකයි කරන්නේ. හැබැයි එතන වැදගත් දෙයක් තියෙනවා. හැම සංඛ්‍යාවක්ම සංඛ්‍යා කීයකින්ද? 4කින් නිරූපණය වෙන්න ඕන ද්විමේ සංඛ්‍යාව. එතකොට අපි ඔකට කියනවා බිටු 4කින් නිරූපණය වෙනසේ ලියනවා කියලා. හරි. F කියන කෙනාව කියන්නේ කීයද? 15. 15 හැදෙන්නේ කොහොමද? 8යි. තව කීයක් මදිද 15ට? 7ක් මදි. එහෙනම් තව 4ක් දානවා. තව කීයක් මදිද? 3ක් මදි. දෙකක් දානවා. එකක් දානවා. ඔන්න F හැදිලා. එහෙනම් D කියන කෙනා හැදෙන්නේ කොහොමද? D කියන්නේ A B C D නේද? ආ කියන්නේ 14 නේද? 14 කියන කෙනාව හැදෙන්නේ කොහොමද? 14 නෙවෙයි 13 නේ. හරි. ඇයි? A ඊට පස්සේ මේ කියන්නේ 10 11 කියන්නේ B 12 කියන්නේ C 13 කියන්නේ D. හරි. එහෙනම් 13 හැදෙන්නේ කොහොමද? 8යි අපි දන්නවා 8යි 4යි එකතු කරලා 13ද හැදෙන්නේ 8යි 4යි 12යි. එහෙනම් තව එකක් කො නේද? 8 4 ඔන්න 1. ඊළඟ එක බිඳුවනේ. එහෙනම් බිට්ස් 4කින් නැත්නම් ස්ථාන 4කින් ලියන්නේ. එහෙනම් 1 2 3 4 බිඳුව 4යි. එහෙනම් 5 කියන කෙනාව ලියන්නේ කොහොමද? 5 හැදෙන්නේ කොහොමද? 4යි 1යි නේ. ඔන්න 4යි 1යි. හැබැයි 3යි තියෙන්නේ. එහෙනම් ඉස්සරහට එකක් දාන්න. එහෙනම් B කියන කෙනා හැදෙන්නේ කොහොමද? 10 11. නේද? 11 හැදෙන්නේ කොහොමද? 8යි 2යි 10යි ඉතුරු එකක් එන්න ඕන නේද? 8 තියෙනවා 4 නෑ 2යි 1යි. නොය විදිහට හැදෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මේ ඔක්කොම අරගෙන අපි එකට එකතු කරලා ලියනවා. 1යි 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 ඊට පස්සේ 1යි 1යි බිංදුවයි 1යි බිංදුව 4යි ඊට පස්සේ බිංදුවයි 1යි බිංදුවයි 1යි 1යි බිංදුවයි 1යි 1යි 2. ඔය විදිහට අපි මෙන්න මේ ෂඩ්දශමයේ සංඛ්‍යාවට සමාන ද්විමේ සංඛ්‍යාව අපිට ලියන්න පුළුවන්. මම හිතනවා දැන් හොඳට තේරෙන්නේ නැති කියලා. හරි. එතකොට ඔන්න ඔය විදිහට තමයි සංඛ්‍යා පද්ධති පරිවර්තනය කියන එක මේ පාඩමේ මේ මුල් කොටසේ කියන ටික වෙන්නේ. හරි. මෙතනදී පොඩි වැදගත් දෙයක් ඊළඟට කතා කරන්න තියෙනවා. එහෙනම් දැන් අපි ඉස්සෙල්ලා කරා 10ට සංඛ්‍යා පද්ධතිය මූලික කරගෙන 2ට හැරෙව්වා 16ට හැරෙව්වා 8ට හැරෙව්වා. ද්විමේ සංඛ්‍යාව අරගෙන අපි 10ට හරවන්න නේද ඕල්රෙඩි කරලානේ. එතකොට අපි ඊට පස්සේ කරා අෂ්ටමය කරා ඊට පස්සේ අෂ්ටමය එකක් ද්විමය කරා ඊට පස්සේ ෂඩ්දශමය කරා ඒක ආයේ ද්විමය කරා. හරි. දැන් එහෙනම් මට තියෙන ප්‍රශ්න මොනවද ඇති? එක්කෝ 8 එකක් 16 කරන්න තියෙනවා නැත්නම් 16 එකක් 8 කරන්න තියෙනවා. එහෙම කරා නම් අපේ ඩයග්‍රෑම් එක කම්ප්ලීට් වෙන්නේ. හරි. එතකොට මෙන්න මේක මතක තියාගන්න. ලෝකේ දැනට තියෙන ලේසිම ක්‍රමය තමයි ඔය දෙක අතරින් නැත්නම් මේ ෂඩ්දශමය සහ අෂ්ටමය කියන සංඛ්‍යා පද්ධති දෙක අතර පරිවර්තනයේ ලේසිම ක්‍රමය තමයි මැද්දට ද්විමය සංඛ්‍යා පද්ධති සපෝට් එකක් ගන්න එක. MCQ වල ඇති වෙන්න තියෙනවා. කියන්නේ කොහෙන්වත් එහෙම. ඉතින් අපිට කරන්නේ සංඛ්‍යාවක් දුන්නොත් ඒක පරිවර්තනය කරන්නේ ද්විමේ සංඛ්‍යා පද්ධතිය පාවිච්චි කරලා. හැබැයි එහෙම නැතුව ඔයාලට ඕන දශම සංඛ්‍යා පද්ධතිය පාවිච්චි කරන්නත් පුළුවන්. ඒකට ඔයාගේ තීරණයක් තමයි මේ වැඩේ වෙන්නේ. හරි. මම එනකොට ඔයත් එක්ක කතා කරන්නම් ද්විමේ සංඛ්‍යා පද්ධතිය පාවිච්චි කරලා ෂඩ්දශමයේ සංඛ්‍යාවක් කොහොමද අෂ්ටමය කරන්නේ කියන එක. හරි. උදාහරණයක් ගන්නම් මම A 0 B F ඔන්න මම
කතා කරන ෂඩ්දශමික සංඛ්‍යාවක් ගත්තා. හරි. මේ තියෙන ෂඩ්දශමික සංඛ්‍යාව අපි එහෙනම් හරවමු ද්විමේය සංඛ්‍යාවකට. පළවෙනියටම a ගත්තාම අපි දන්නවා a කියන කෙනාව ලියන්න පුළුවන්. ඒ කියන්නේ 10 හැදෙන්නේ කොහොමද? 8 සහ 2 එකට එකතු කරලානේ. 8 තියෙනවා ඔන්න 4 නෑ. ඔන්න 2 තියෙනවා ඉතුරු එක නෑ. එහෙනම් ඊළඟට බිංදුව කියන කෙනා ඔන්න බිංදු 4ක් දාගත්තා. අපි ඉස්සලා කතා කරපු දේවල්. b කියලා කියන්නේ 11යි නේද? එහෙනම් ඔන්න 8 4 නෑ. 2 ඔන්න 10යි ඔන්න 11යි. F කියලා කියන්නේ දැන් 15. 15 හැදෙන්නේ කොහොමද? 1යි 2යි 3යි 7යි. ඔන්න ඔය විදිහට තමයි අපි මෙන්න මේ කියන සංඛ්‍යාවට අදාළ ද්විමේය සංඛ්‍යාව ලියාගන්නේ. දැන් අපේ අරමුණ මොකද්ද? අෂ්ටමය වලට හරවන්න ඕනේ. එහෙනම් අෂ්ටමය වලට හරවද්දී ද්විමේය සංඛ්‍යාවක් අෂ්ටමය කරද්දී දැන් අපි කලින්ම ඉගෙනගෙන තියෙනවා. මොකද 3 ගානේ කඩාගෙන යනවා. නේද? ඔව්. එහෙනම් ඔන්න කෑලි 2යි 3යි 4යි 5යි. එහෙනම් කොහොමද ලියන්නේ? මේ තියෙන්නේ කීයද? 7. මේ තියෙන්නේ කීයද? ඒත් 7. මේ තියෙන්නේ කීයද? 1 නෑ 2යි. මේ තියෙන්නේ බිංදුවයි. මෙතන ආයේ 2යි. එතන 1යි. නේද? එහෙනම් මේක එකට ලිව්වොත් 1 2 බිංදුව 2 7 7 කියලා අපිට ලියන්න පුළුවන් මේ අෂ්ටමය සංඛ්‍යා පද්ධතියට අදාළව. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසිම ක්‍රමයේ අෂ්ටමය සංඛ්‍යාවක් ෂඩ්දශමික සංඛ්‍යාවක් බවට හරවන්න. අපි ඉතින් ඒකත් උදාහරණයක් කරමු. අපි උදාහරණයකට අපි ගමු මෙන්න මේ සංඛ්‍යාව මේකම අනිත් පැත්තට ගමු 1යි 2යි 0.2යි 7යි 7. ඔන්න අෂ්ටමය සංඛ්‍යාව. එහෙනම් මේක කරන්න ඕනේ මොනවටද? ෂඩ්දශමය කරන්නයි ඕනේ. එහෙනම් කොහොමද කරන්නේ? 7 කියන කෙනාව ලියා ගන්නවා එකේව 3යි. මම මේ පැත්තේ කෙලින්ම ලියාගෙන යන්නම්. මේ පැත්තේ ඉඳන් එන්නම් 1 කියන කෙනා 1යි. ඕන ඉස්සරහට බිංදු දෙකක් දාන්න පාළුවට. එහෙනම් 2 කියන කෙනා හැදෙන්නේ කොහොමද? 4 නෑ 2 තියෙනවා 1 නෑ. මුල ඔහොමයි හැදෙන්නේ. එහෙනම් බිංදුව 3යි. එහෙනම් ඊළඟ 2 මේ 2 දෙවෙනි එකේ 2 හැදෙන්නේ කොහොමද? බිංදුවයි 1යි බිංදුව. 7 හැදෙන්නේ එකේව 3යි. මේ හතරත් එකේව 3යි. මේ වැදගත් නැති ඒවා මම හරි. ඒකට ඔන්න ඔය විදිහට තමයි මෙයාව ද්විමේය කරොත් තියෙන්නේ. හැබැයි අපිට ඕනේ ද්විමේයද නැහැ ෂඩ්දශමය. එහෙනම් මොකද කරන්නේ? මෙයාව අරගෙන අපි බෙදා ගන්න. ඔන්න 4කින් කැඩුවා. ෂඩ්දශමය කරද්දී අපි දන්නවා මෙයාව 4 ගානේ තමයි කඩන්නේ. ඔන්න 4. 3 ගානේ ආවා. හැබැයි 4 ගානේ කඩලා තමයි යන්නේ. 4යි. මෙතනත් 4යි. මෙතනත් 4යි. මෙතනත් 4යි. හරි. එහෙනම් මේක කොහොමද එහෙනම් අපි දශමය කරන්නේ? මේ තියෙන කීයද? F නේද? 15යි F. ඊළඟ මෙතන ඔන්න 8 ඊට පස්සේ මෙතන තියෙනවා 2 1 8යි 2යි කියන්නේ 10යි 1යි 11යි. ඒ කියන්නේ මේ B කියන කෙනානේ තියෙන්නේ. මෙතන බිංදු 4ක් කියන්නේ බිංදුවයි. මෙතන මොකද වෙන්නේ? 8යි 2යි කීයද? 10යි. ඒ කියන්නේ A. මෙතන මොකුත් නැහැ. එහෙනම් මේක ලිව්වහම A බිංදුවයි B F කියන සංඛ්‍යාව. එහෙනම් බලන්න මේ දෙකට සමානයි නේද? එහෙනම් අපි කරපු වැඩේ හරියටම හරි. එහෙනම් ඔයාලා ගණන් හදලා බලන්න. ඔයාලා මෙච්චර කාලයක් සාමාන්‍ය විදිහට පරිවර්තනය කරලා ගියා නම් ඊට වඩා මාර ලේසි. කොහොම හරි මේ අෂ්ටමය සංඛ්‍යාවක් ෂඩ්දශමය කරන්න ද්විමේය සංඛ්‍යා පද්ධතිය භාවිතා කරන එක. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ටිකෙන් හොඳ අයිඩියක් ගන්න ඇති A level ICT වල සංඛ්‍යා පද්ධති පරිවර්තනය සහ සංඛ්‍යා පද්ධති වල පොඩි හැඳින්වීමක් ගන්න මෙන්න මේ පාඩමෙන්. එහෙනම් තවත් පාඩමකින් මම හම්බ